එනා පිටිගේ බහන පයින් මියුණත් අදේ දන්නේ නැහැ මියුණත් අදේ දන්නේ Tarik apa tu? Oh, ini kayak apa tu ni? දැක්කර හරි අයිඩි කට්ටිය. එතකොට තව එන කට්ටිය ගියා හැකි. ඊට පස්සේ එන කට්ටිය ගියා. මොකද තව කට්ටිය එනවලු කියන්න. එන්න නගි. හරි බයි. ආයෙ දැන් ආ ෂුවර්? නෑ ගියොත් තව කෙනෙකුට chance එකක් දෙන්න. මොකද මේ මෙහෙ එනවනේ කට්ටිය. පොඩ ඉන්නු. ඒ කියන්නේ මේ වගේ එකවරුවයිද? ඔව්. අපි යනවා. ඉතින් ගියාට පස්සේ ඔයගොල්ලෝන්ට ගඟේ පාල පහ වුණාට පස්සේ හන්දක් එක හවුවෙනවා වම් පැත්තට පාර දකුණු පැත්තට ඒ පාරේ යන්න. තුන් කොටක් ගන්න. කෙලිම ආයෙ කල්ල වම් පාර ගන්නට පස්සේ වතුර. වැඩි පාරක් තියන්නේ කියන්නේ. එන්නේ අපෝ ට්‍රීට්මන්ට් ට්‍රී. අපේ දෙකේ කොහෙටද මාම යන්න බලමු කලවන්නද? ඉතින් ඔන්න අපේ තිලින සුවිලා හබල් ගන්න ලෑස්ති වෙන්නේ. එල්ලත් දාගෙන හබල්. කොහෙද වෙන කොහෙද යන්නේ? අදුගොන පේන්නේ හොබල් ගන්න. එක්ස්පීරියන්ස් මචං. අර පිළිවෙලින් හබල් ගන්නවා. අංකලුත් එක්ක පළවෙනි පාරට හබල් ගන්න. අම්මා. මේකත් හොඳයි. මේකත් හොඳයි. අනෝ මේ බොලේ නේද මේ වලහන්. ගඟ කොයි හරියද කියලා හිතා ගන්න බෑ. ගඟ ආශ්‍රය ගන්න. ඉන්නවා හතර. වැඩිම යටන බස් වලට. ඒක තව උඩක් යටලා ගෙනවලු. උඩ යටලා තනකොළෙන් බැලුවා ඉතින් උඩ උඩින් ගී ගම් තුන අපේ කරවටක්. 17 උඩ කම්බි යට උන තේරුම්. උඩ හයිටේෂන් ලයින් එක. හා. ඊළඟ තැන අංකල් මීටරට යට වෙලා තියෙන්නේ. මෙයා එච්චර දුරක් නෑ. මෙයාගේ යට වෙලා තියෙන්නේ. එතන තියා යන්න ඉතින් ගුණා පස්සේ යන්න පුළුවන් දිගට ඊගාර්තියේ කුකුලේ ගඟ පාලම ගුණාට පස්සේ වංගුවක් එක්ක පාලම අවුලක් නෑ. හා ඒ යට නෑ. ඉතින් පස්සේ යනකොට දකුණට තියෙන වැලි පාර ඒ වැලි පාරෙන් ගිහලා කොහෙද වැටෙන්නේ? ආයෙ වැටෙන්නේ මේ වතුරේ පාර තමයි ආයෙ එතෙන් දකුණට දැම්මාම හරි.
බලාගාරේ මේ නිවාස සංකීර්ණේ තියෙන එතන. කොහෙද? ඉදිරි බලාගාරේ මේ කට්ටිය ගෙවල් තියෙන්නේ. ඒ ගෙවල් ගාවට වැටෙන්නේ. ඉතින් දකුණට ගහන්නේ දකුණට ගාමම ලත්පන්දුරේ වමර දැම්මම බදුරලි හරහා කලවාන. කදුරුලි. යලගත්තා. Ya, tahu nak. යලගන්න. Arian, bayar apa? Bayar belan. Bayar jale bayar itu bal deh. Bayar deh. Mana pasangnya bayar? Kisra betalan itu. Hari. Ini kawan kisra betalan itu. Hari berapa? Berapa? Going down. Oke, sama Saat ini kayak ini. Oh. Kodi kaat atu tina pansala kai. Mekane බයික් එක මග නතර කරගන්න බගෝ ස්ටාර්ට් කරගන්න බෑ කිව්වා. ක්ලච් බැලන්ස් තියාගෙන දෙකේ කේ දෙකේ වගේ තමයි යන්නේ. එහෙනම් ඉතින් එකෙන් බහලා බහින්න බෑ බැස්සත් කොහොමද යන්නේ අනිත් එක. එහෙනම් ඉතින් බහින එක මෙතෙන්ට දෙමෙනවා. ඊට එනවා නාරලා ඉන්නේ. ගෙට ගන්න කවුද කියන්නේ? ඒ පාරුවේ කාට ඕන ගන්න ඉතින්. ඈ පාරුවේ කාට ඕන ගන්න ගහන්න. Nah, මේ පැත්තේ නමල් මල්ලි අපිට මේ ගොඩක් අය පයින්ට වහිනවනේ අපිට. සතන හොද්ද දැන් හොඳයි. හරියට තමයි අර වැඩිපුරම යට වෙන ආනවා දැනින්. මෙතර යට වෙලා නම් කොහෙන්ද යන්න පුළුවන්? ඉහුත් යන්න බෑ. තිරාට මේක ගිහින් මට ජෑම් එකක් තියෙනවා. ජෑම් නෑ. ජෑම් දෙන්න. ටූල් අර නිදාන ඈ සීරියස් ගාලා. සීරියස් බයික් වල හරියන්නේ. බයික් වල හරියන්නේ නෑ නැත්නම් ගහගන්න. ටීම් බෝකේට අරක මෙතෙන් ගන්න. බර්කලින් දැන් ඩ්‍රයිව් වෙලා ඇවිල්ලා උතනලා අපේ බැලන් බලාගෙන ඉන්නේ. බයික් එක උඹේ දැන්. අර පිටපස්සෙන් යන එක වශයෙන් ගාවට Raul lagi.
හරි හරි. මට එතන ඉගමන් දින්නේ නැති නේද ඉස්සෙල්ලා enggak alan ini air ada dia ke oh betul jadi keluaran aku udah baiknya saya baiknya nanti kau nak केबल का